මම වෛද්‍ය චමිල් විජේසිංහ රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ සහකාර ලේකම් සහ මාධ්‍ය ප්‍රකාශක මේ දිනවල යම් සාකච්ඡාවක් මතුවලා තියෙනවා පසුගිය දිනවලදී සෞඛ්‍ය අමාත්‍යාංශ විශේෂ ජාතික ඖෂධ නියාමන අධිකාරිය විසින් එක්තරා ඖෂධයක් తాවකාලිකව රට තුල භාවිතා කිරීම තහනම් කිරීම අත්හිටුවීම සම්බන්ධයෙන් නිකුත් කරන ලිපියක් සම්බන්ධයෙන් මේදී මේ සාකච්ඡාව මතුවලා තියෙන්නේ ඔන්ඩන්සෙට්‍රෝන් කියන ඖෂධය සම්බන්ධයෙන් මේක සාමාන්‍යයෙන් වමනය රෝගී තත්ත්වයට ලබා දෙන ඖෂධයක්. එහිදී මේ ඖෂධය පෙති වශයෙන් ලබා දෙන්නත් පුළුවන්. ඒ වගේම අන්තර් ශිරා මාර්ගයෙන් නැත්නම් කෙලින්ම රුධිරයට එන්නතක් එහෙම නැත්නම් නික්ෂේපණයක් විදිහට ලබා දෙන්නත් හැකියාව තියෙනවා. මේ සාකච්ඡාවට භාජනය වෙලා තියෙන්නේ මේ අත්හිටවල තියෙන මේ ඔන්ඩන්සෙට්‍රෝන් කියන ඖෂධයේ අන්තර් ශිරා මාර්ගය නැත්නම් කෙලින්ම රුධිරයට ලබා දෙන ඖෂධය මිලිග්‍රෑම් 8ක මාත්‍රාව සහිත මේ ඖෂධය. මේ ඖෂධය ආනයනය කරලා තියෙන්නේ ඉන්දියානු සමාගමකින් මාන් ෆාමසිටිකල් ලිමිටඩ් කියන ඉන්දියානු සමාගමකින්. මීට පසුබිම් කාරණා සාකච්ඡා කරනකොට අපිට ලැබුණු තොරතුරු අනුව මේ ඖෂධය භාවිතා කිරීම නිසා මේ ඖෂධය භාවිතා කරන ලද රෝගීන් යම් ප්‍රමාණයකට යම් ආකාරයක අහිතකර ප්‍රතික්‍රියාවන් නැත්නම් ආසාත්මිකතාවයන් කීපයක් වාර්තා වෙලා තියෙනවා. එතන යම් පිරිසකට තමයි මේ වාර්තා වෙලා තියෙන්නේ. ඒතකොට මේ වාර්තා වීම මත මූලික විමර්ශනයක් සිදු කරලා එහිදී ජාතික රෝහල මහනුවර ජාතික රෝහලෙන් ලැබුණු මූලික විමර්ශන වාර්තාවක් මත පදනම්ව තමයි මේ ඖෂධයේ ප්‍රමිතිය සම්බන්ධයෙන් මේ ඖෂධයේ අන්තර්ගතය සම්බන්ධයෙන් යම් ගැටලුවක් මතුවුණු නිසා ඒ ප්‍රමිතිය අසමත් වීම එහෙම නැත්නම් ක්වොලිටි ෆේල් වීම නිසා ක්වොලිටි ෆේලියර් තත්ත්වයක් ඇතිවීම නිසා මේ ඖෂධය දැනට රට තුල භාවිතා කිරීම తాවකාලිකව අත්හිටවලා තියෙනවා. මේ වගේ අවස්ථාවන් අපි සාමාන්‍යයෙන් දකිනවා වසරකට සාමාන්‍යයෙන් 80ක් 100ක් අතර ප්‍රමාණයක් වාර්තා වෙනවා. විවිධ හේතු මත මේ ඖෂධ ප්‍රමිතිය බාල වීම සිද්ධ වෙන ආකාරයෙන් අපි දකිනවා. මෙතනදී වැදගත්ම දේ තමයි මේ ඖෂධය නිෂ්පාදනයේදීම මේ ප්‍රමිතියට හානියක් වෙලාද කියන කාරණේ තමයි සොයා බැලීම වැදගත් වෙන්නේ. මොකද යම් අවස්ථාවකදී ඖෂධ ගබඩා කිරීමේ තත්ත්වවල ගැටලු නිසා මේ ප්‍රමිතියට හානි වෙන්න පුළුවන්. එතකොට ඖෂධ ප්‍රවාහනයේදී ගැටලු මතුවෙන්න පුළුවන්. ඒවා අපි මේ දේශීයව දකින දේවල්. නමුත් ඖෂධය රට ඇතුළට එනකොටම මේ ඖෂධයේ ප්‍රමිතිය සම්බන්ධයෙන් නැත්නම් ඖෂධයේ අන්තර්ගත වෙලා තියෙන ද්‍රව්‍ය සම්බන්ධයෙන් ගැටලුවක් මතුවලාද කියන කාරණේ සම්බන්ධයෙන් සොයා බැලීම වැදගත්. ඒ වගේ තමයි සාමාන්‍යයෙන් ඖෂධය රට තුළට එනකොට ජාතික ඖෂධ නියාමන අධිකාරියේ විද්‍යාගාරය හරහා මේ පරීක්ෂණ සිද්ධ කරනවා. එතකොට එතෙන්දී මේ ඖෂධයේ පරීක්ෂාවට භාජනය වුණාද? එහෙම වුණා නම් එතෙන්දී යම් ගැටලුවක් අඳුනගත්තද? එහෙම නැතුව එහෙම ගැටලුවක් අඳුන ගන්න හැකියාවක් ලැබුණ නැද්ද? මම හිතන්නේ මේ කාරණා සම්බන්ධයෙන් ඉදිරියේදී පිළිතුරු ලැබිය යුතුයි. මේ සම්බන්ධයෙන් දැනටත් සෞඛ්‍ය අමාත්‍යාංශය වගේම ජාතික ඖෂධ නියාමන අධිකාරිය හරහා විමර්ශනයක් පැවැත්වීම පවතිනවා. ඒ අතරතුරේදී තවත් සාකච්ඡාවක් අපි දැක්කා මාධ්‍ය හරහා වාර්තා වෙනවා මේ ඖෂධය භාවිතා කරන ලද රෝගීන් දෙදෙනෙකුගේ මරණ සම්බන්ධයෙන්. දැන් මේ සිදුවීම වාර්තා වෙන්නේ IDH රෝහලෙන් නැත්නම් ජාතික බෝවන් රෝග විද්‍යායතනය කොළඹ. එතකොට මෙතෙන්දී දැනට මේ අපි ශාඛා සමිතිය හරහා ලබාගත් වාර්තාවට අනුව අපිට ලැබිලා තියෙන තොරතුරු තමයි මෑත කාලීනව මරණ දෙකක් සිදු වෙලා තියෙනවා. එකක් රෝගියා රෝහලට ඇතුළත් වෙලා පැය 24ක් ඇතුළත මරණයට පත් වෙලා තියෙන. තාම මේ මරණ වලට නිශ්චිත හේතු අනාවරණය කරගෙන නැහැ. එතන එක් රෝගියෙක් රෝහලට ඇතුළත් වෙලා තියෙන ඩෙන්ගු රෝගියෙක් විදිහට. එතකොට ඔහු රෝහලට ඇතුළත්ලා පැය 24ක් ඇතුළත මරණයට පත් වෙලා තියෙන ඔහුගේ රෝගය උත්සන්න වෙලා. ඒකම තවත් රෝගියෙක් රෝහලට ඇතුළත් වෙලා දින කීපයක් දැඩි සත්කාරයකකේ ඉඳලා තමයි මරණයට පත් වෙලා තියෙන්නේ. නමුත් තාම දැන් එතන ලැබෙන අනිත් තොරතුර තමයි මේ රෝගීන් දෙදෙනාට මේ ඖෂධය භාවිතා කරලා තියෙනවා. හැබැයි කිසි තැනක තවමත් තහවුරු වෙලා නැහැ මේ මරණ වලට හේතුව මේ ඖෂධය භාවිතා කිරීමද නැත්නම් මේ ඖෂධය භාවිතා කිරීම නිසා ඇතිවෙච්ච යම් ප්‍රතික්‍රියාවක්ද ආසාත්මිකතාවයක්ද සංකූලතාවයක්ද කියන කාරණය තාම කිසිම තැනක තහවුරු වෙලා නැහැ. මේ සම්බන්ධයෙන් පශ්චාත් මරණ පරීක්ෂණ පවත්වලා තියෙන්නේ. වැඩිදුර පරීක්ෂණ සඳහා අවශ්‍ය සාම්පල් රස පරීක්ෂක දෙපාර්තමේන්තුව ඇතුළු ආයතන වලට යවලා තියෙන දැන් අපිට ලැබෙන තොරතුරුත් එක්ක. ඒතර මේ සියලු කරුණු කාරණා පරීක්ෂා කළා පශ්චාත් මරණ පරීක්ෂණ වාර්තාවේ අවසන් නිගමනය අනුව තමයි අපිට තීරණය කරන්න වෙන්නේ මේ මරණ වලට අදාළ ඖෂධයේ යම් සම්බන්ධයක් තියෙනවද නැද්ද කියලා. නමුත් තාම එහෙම නිගමනයකට එන්න තරම් වේලාසන වැඩි, කල් වේලා වැඩි. එහෙම නිගමනයට එන්න හැකියාවක් නැහැ. අනිත් කාරණේ අපි තේරුම් ගන්න ඕනේ දැන් මේ ඖෂධයේ දැනට අපිට ලැබෙන තොරතුරු වලට අනුව මාත්‍රාවන් ලක්ෂ 2කමාරකට අධික ප්‍රමාණයක් රට ඇතුළට ඇවිල්ලා තියෙනවා. 2,20,000කට වැඩි ප්‍රමාණයක් භාවිතා වෙලා තියෙනවා. එතකොට මේ අතිමහත් බහුතර පිරිසකට මේ ඖෂධය භාවිතා කිරීමෙන් කිසිම ගැටලුවක් මතුවලා නැහැ. ඒකට ඒ නිසා මේ ඖෂධ භාවිතාව සම්බන්ධයෙන් අනියත බියක් ජනතාව ඇති කර ගන්න අවශ්‍යතාවයක් නැහැ. නමුත් මේ ඖෂධයේ දිගින් දිගටම යම් යම් ස්ථාන වලින් වාර්තා වෙන
පැමිණිලි සහ ප්‍රතිකාර ඒ අහිතකර ප්‍රතික්‍රියාවන් නිසා තමයි ජාතික ඖෂධ නියාමන අධිකාරිය විදිහට දැනට මේ අදාළ ඖෂධය පහුගිය 15 වෙනිදා සිට ක්‍රියාත්මක වන පරිදි සම්පූර්ණයෙන්ම දැනට ඉතුරුව තිබෙන මේ අදාළ ඖෂධයේ අදාළ කාණ්ඩය ඇත ඒ බැච් එකේ ඖෂධ ප්‍රමාණය සම්පූර්ණයෙන්ම රට තුළ භාවිතා කිරීම සම්පූර්ණයෙන් අත්හිටවලා තියෙනවා.